සුබ දවසක් යාළුවනේ. අද වීඩියෝ එකෙන් කරන්නේ මේ ස්කර්ට් එක මහන විදිය පෙන්නන එක. ඉතින් මේක වලට අවශ්‍ය වෙන්නේ මේකේ ඉනවට මින්මයි සාය උසයි විතරයි මෙෂර්මන්ට් එකකට ඕන වෙන්නේ. මේ වගේම තවත් වීඩියෝ එකක් මම මීට කලින් අප්ලෝඩ් කරලා තිනවා. ඒකත් කෑලි 8 සාය, මේක කෑලි 40 සාය. ඉතින් මම අරකේ ලින්ක් එකත් මේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. එතකොට ඒ ස්කර්ට් එක මහන විදියත් බලා ගන්න පුළුවන් ඔයාලට. මේක මහන්න ඇත්තටම හරිම ලේසියි. මෙහෙම අර රෙද්ද මෙහෙම එක පැත්තකට නමලා ඒකේ කැපුමක් දාන්න විතරයි වගේ තියෙන්නේ. හරි ලේසි මහන්න ඕනම කෙනෙක්ට මහ ගන්න පුළුවන්. අපි වීඩියෝ එකට යමු. ඒක ඉස්සලා කියන්නම්. මේ මීට කලින් දාලා තියෙන වීඩියෝස් එහෙම බලන්න කියලා. ඒ වගේම channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්නත් කියලා ආරාධනා කරනවා. ඒ වගේම bell icon එක click කරන්න. එතකොට ඔයාලට වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන් ඒ වීඩියෝ එකත් බලා ගන්න පුළුවන්. ඉතින් අපි අද වීඩියෝ එකට යමු. මේකට මෙෂර්මන්ට් දෙකයි ඕන වෙන්නේ. සාය උස ගන්න ඕනේ. මම මේකේ අඟල් 25යි ගන්නෙ. ඉනවට මිම්ම විතරයි ඕන වෙන්නේ. ඉනවට මිම්මයි සාය උසයි ඕන වෙන්නේ. මගේ මේ මහන ස්කර්ට් එකේ මම ඉනවට මිම්ම අඟල් 24ක එකෙන් තමයි මහන්නේ. දැන් ඒකට ඉනවට මිම්ම 4ෙන් බෙදලා ඒකට මහුම් වාසි අඟල් භාගයක් එකතු කරන්න ඕනේ. එතකොට දැන් ඔයාගේ ඉන අඟල් 30 නම් 34ෙන් බෙදලා ඒකට මහුම් වාසි අඟල් භාගයක් එකතු කරන්න ඕනේ. 40 නම් 40 බෙදීම 4 ඒකට තව මහුම් වාසි භාගයක් එකතු කරන්න ඕනේ. 28 නම් 28 බෙදීම 4 ඒකට තව අඟල් භාගයක මහුම් වාසි එකතු කරන්න ඕනේ. ඒ ඉනවට මිම්ම අඟල් 24යි. 24 4ෙන් බෙදපුවාම අඟල් 6 ඒකට තව අඟල් භාගයක මහුම් වාසි එකතු කරපුවාම අඟල් 6.5ක් තමයි මගේ එකේ මෙෂර්මන්ට් එක. එතකොට උස වෙන්නේ අඟල් සාය උස අඟල් 25යි. දැන් මේ රෙද්ද මේ විදිහට දෙකට නමලා මේව මැද මෙතන නැම්මක් තියෙන්න ඕනේ. මේ රෙද්දේ උස අඟල් 25යි සාය උස අඟල් 25යි. එතකොට පළල කියලා අරගත්තේ මම අඟල් 22යි. එතකොට 22 වගේ කියන්නේ අඟල් සම්පූර්ණ එකේ දිග අඟල් 44ක් වෙනවා. දැන් ගොඩක් මහත කෙනෙක්ට නම් අර මේ අඟල් 60 පළලම රෙද්ද අරගෙන දෙකට නම්මලා එහෙම ගන්න පුළුවන්. දැන් මේ සාය කපනකොට දැන් මේ පැත්ත මේ නැම්ම. එතකොට මේක නමා ගන්න ඕනේ මේ විදිහට. දැන් ඉනේ අඟල් 6.5ක් ආවනේ මගේ. එතකොට ඒක මේ නැම්මත් එක්ක එනකොට මේ පැත්තට අඟල් 6.5 මෙතනට මේ විදිහට මේ හැඩයට නමා ගන්න ඕනේ. මේ පැත්ත සාය මේ පැත්ත අඟල් 6.5ක් මෙතන තියෙන්න ඕනේ. මෙතන. එතකොට සාය මේ කෑල්ල තමයි කපන්න තියෙන්නේ. උගලන්ට පැහැදිලි කියලා මම හිතනවා. දැන් මේකේ සායේ මෙහෙම තමයි තියෙන්නේ. මේ විදිහට තමයි එන්නේ. එකම එක කැපුමයි දාන්න තියෙන්නේ. සායේ මේ විදිහට අඟලක් මැදින් ලකුණු කරලා ඒක කපලා අරින්න ඕනේ. ඊට පස්සේ අඟල් 24 දැන් මගේ සාය උස මම අඟල් 24 ගන්නෙ. 24යි එන්නේ මගේ සාය උස.
මේක වටේටම මාක් කරගෙන කපන්න ඕනේ. සායේ මේ ඉස්සරහා කොටසට අල්ලන්න අඟල් 25ක් දිග අඟල් 5ක් පළල පටියක් ඕන වෙනවා. දැන් මේකට අල්ලන්න ඕන. ඊට පස්සේ මුලින්ම සායේ මේ දෙපැත්ත මෙහෙම මහ ගන්න ඕනේ. අල්පෙනිති ගහගෙන මේ පැත්තත් එහෙමයි. දෙපැත්ත සිග්සැග් කර ගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට මූට්ටු කරලා ඊට පස්සේ මේක මේ අඟල් භාගයක විතර මැහුම් වාසියක් තියලා මේකට මේ ආපහු අනිත් පැත්තට මහ ගන්න ඕනේ. මෙහෙම. සායේ මේ ඉස්සරහා පළුවේ අනිත් පැත්තට චූටි වාටියක් දාලා මහ ගන්න ඕනේ මෙහෙම. දිගට තියෙන එකේ පොඩි වාටියක් දාලා මහ ගන්න ඕනේ. දැන් පොඩි වාටියක් දාලා මහන්න ඕනේ. දැන් බෙල්ට් එක මේ වගේ අල්ල ගන්න ඕනේ. දැන් මේක දිගේ මෙහෙම මහන්න ඕනේ. මේ විදිහට බෙල්ට් එක අනිත් පැත්තට නමලා මහන්න ඕනේ. සායේ මේ දැන් මහලා ඉවරයි. දැන් මේකේ බටන්ස් අල්ල ගන්න ඕනේ. දැන් මේ විදිහට තමයි තියෙන්නේ.
මේකේ මේ විදිහට මෙහෙම මැද ලකුණු කරගෙන මේ විදිහට මැද ලකුණු කරගන්න ඕනේ. මැදින් තමයි මේ බටන්ස් ටික අල්ල ගන්න ඕනේ. පොඩ්ඩක් මේක ඕවර්ලැප් වෙන විදිහට එක උඩ එක පිහිටන විදිහට මෙහෙම අල්ල ගන්න ඕනේ. පළවෙනි බටන් එක මෙතන. ඊට පස්සේ අඟල් 2.5ක් විතර යටින් අනිත් එක දැන් මෙතන මේ බොත්තම් කාසයක් මහන්න ඕනේ. බොත්තම් කාස මහනකොට මෙන්න මේකට දාන්න ඕනේ. මේ විදිහට මේ කෑලි හතරටම යන්න ඕනේ. ඉස්සරහට මැහෙනවා, එක තැන මැහෙනවා, ආපස්සට මැහෙනවා, ආයෙත් එක තැන මැහෙනවා. දැන් මේකේ මේ විදිහට කාස තුනක් මහලා ඉතුරු ටිකට අපිට මැහුමක් ගහලා ගන්න පුළුවන්. මේකට මෙහෙම ඉතුරු එක මෙහෙම මෙතන නිකන් ඕපන් එකක් තියලා මෙතන නිකන් මැහුමක් ගන්න පුළුවන්. එතකොට ඉතුරු ටිකට කාස මහන්න ඕනේ නැහැ. දැන් ඉතුරු ටිකට මේ විදිහට නිකන් බටන් එක අල්ලලා ගන්න පුළුවන්.